आचार्य अनुराग वहां से। බොහොම සතුටින් හඳුනා දීමට සහ මේ ආරාධනයටත් බොහොම සතුටින් මම බොහොම කැමැත්තෙන් මේකට සම්බන්ධුනේ මේ දේශනේ පවත්වන්නම් කියලා එක්තරා ආකාරයකින් මේ කෘතිය මා බොහොම ආසාවෙන් කියවපු කෘතියක්। සාමාන්‍යයෙන් අපි තීරුලිපි සංග්‍රහයක් ඒ තරම් ආසාවෙන් කියවන්න අපිට හේතුවක් තියෙනවානේ। තීරුලිපිය කියන එක ඇතුලෙන් ඒ කලා මාධ්‍ය පාවිච්චි කරලා මේක ඇතුලේ වෙනම නවකතාවක් යනවා। තීරුලිපි සංග්‍රහයක් වුණාට මේක වර්ෂා කියන කාන්තාවක් අපි පොතේ තාක්ෂණික පැත්ත ගත්තොත් වර්ෂා කියලා ලංකාවේ වෙසෙන කාන්තාවක් ඕස්ට්‍රේලියාවේ සහ එක්තරා අවස්ථාවක නෝර්වේ රටේ වෙසෙන මේඝ කියලා තමා හඳුනාගත් පුද්ගලයෙකුට බොහොම ප්ලේටොනික ආදරයකින් යුක්ත පුද්ගලයෙකුට ලියන තීරුලිපි සමුදායක් ඇතුලේ ඒක යටින් යන බොහොම සුන්දර කතාවක් සුන්දර රොමෑන්ස් එකක් මේක යටින් යනවා। मेघ सह वर्ष अभी बलावृत्ति सहन कल मेघना पोड पोड तीन वर्ष तीन दिखमतीन अदीट अदिट वाने मेघ सह वर्ष मेघ सह वर्ष कपीट दिन पुल मम कलना कर संजीवनी रूप सिंह की दर्शन विषय संबंध अकाडमिक शास्त्रवंतियान प्रश्न මට හිතන එකක් තමයි ශාස්ත්‍රවන්තයෙකුගේ භූමිකාවෙන් ක්‍රියාධරයෙකුගේ භූමිකාවට කියන්නේ ඇකඩමික් ඇක්ටිවිස්ට් කෙනෙක් සංජීවනී මට පේන්නේ ඇකඩමික් ඇක්ටිවිස්ට් කෙනෙක් වශයෙන්। අය නිකම්ම මේ ශාස්ත්‍රාලය ඇතුලේ මේ අපි වගේ මේ ශාස්ත්‍රාල කාමරය ඇතුලේ තමාන්ට මොකක් හෝ පැවරුණ කාර්යයක් තමාන්ට පැවරුණ විෂයක් පමනක් කරන කෙනෙක් නෙවෙයි ඇගේ භාවිතාව ඇතුලේ ඇගේ සමාජ භාවිතාව ඇතුලේ ඇගේ මාධ්‍ය භාවිතාව ඇතුලේ අය ක්‍රියාධරයෙකුගේ භූමිකාව ඉතාම අගනාකාරට ඉෂ්ට කරනවා। ඒක මට අලුත් දෙයක් विशेष विद्या विषय की तमागे विषय मिन्न मे विधि समाज गटमी समाज अभिमुखमीन पावचकरण मट हर अलुदेकना मैं संजीवनी यावली क्वेश्चन आश्रक पटंगे मिन्न मे कारण मट हरम अलुतना विद्या विषयान अब समाज अब मेहम ऐंद्रिय गण दिन अन्न बेह विशेष हंगीम सहित समाज अब अब तीरण गणी मे क्रियावली अब दायक पुलवा संवेदी कारण मनुष्यत् संबंध कारण अभी मेदेहत्यों मे कारण अकाडमिकवागेम संजीवनी हदना अगेमे तीर संग्रह पुरा वगेम अगे जीवित पुरा मंगिता मे मे लक्षण मे लक्षण गमुरे विमसला बेलूत मंगिता अपे अकाडमी आयकट अब अकाडमी आयकट एन ओण दशेमो अभी ऐंद्रियो यम किसी निरत कारण लेकिन अभी हम किसी शास्त्रीय भाविता की यदना अभी विद्यावागेम एक अभी हेसरी मुक्तिनोनी अभी दर्शन पमन अग्नि अभी हेसरी मुक्तिनोनी विद्या विद्यापमन अग्नि चरणे कुत्तिनोनी मिन्न मे कारण मंगित अभी अकेडमी आयक वीट वा अभी नवत अभिगन हिता बड़ोने अभी दर्शन सह भाविता गेलपेन विशेष मंगित मानव शास्त्र संबंधी दर्शनवाद संबंधी ඔබ යම් කිසි දර්ශනවාදයක් විශ්වවිද්‍යාලෙ උගන්වනවා නම් ඔබේ ජීවන භාවිතාව ඇතුලේ ඒ දර්ශනවාදය ක්‍රියාත්මක වෙනවද සමාජයත් එක්ක අභිමුඛ වෙනකොට ඇත්තට මේ දර්ශනවාදය ක්‍රියාත්මක වෙන්නේ ඒක හරි අමාරු කාරණයක් ඒක කරන්න අපහසු දෙයක් මං හිතන්නේ අන්න ඒ කාරණය තමයි මං විශේෂයෙන්ම දකින්නේ ඇගේ ඒ නිසා මේ තීරුලිපි සංග්‍රහයක් වුණාට මේක ඇතුලේ නවකතාවක් තිබුණා ප්‍රබන්ධයක් තිබුණාට මේ තීරුලිපි ඇතුලේ මේ ප්‍රබන්ධය ඇතුලේ මං විශ්වාස කරනවා ශාස්ත්‍රීය භාවිතාවක් තියෙනවා මම මේක ශාස්ත්‍රීය කෘතියක් වශයෙන් හඳුන්වන්න පැකිලෙන්නේ නැහැ अने कारण अटते शास्त्रीय भाषा नवे बोलवा रेफरस पावचिकरलाइटेशन पावचिकर अभी दंडकीन शास्त्रालय भाषा नवे बोलवा बहुम काव्यमे भाषा लीव बट मैं शास्त्रीय कृत्यक्त अगे शास्त्रीय भाविता दर्शन संबंधी मैं समाज देशपालने संबंधी अगे शास्त्रीय भाविताओं तमय मे कृत නිරූපණය වෙන්න කියලා මම විශ්වාස කරනවා। ඉතින් මේ කාරණේ නැවත පොඩ්ඩක් හිතුවොත් සංජීවනී ස්ථානගත කරන්න ඇකඩමියායක ඇතුලේ සංජීවනී ස්ථානගත කරන්න මම උත්සාහ කරා। සංජීවනී කොතෙන්ද අයත්වන්නේ? ඇය ඩෙෆිනිට්ලි අයත්වන්නේ තමන්ගේ විෂය පරාසය සමාගයේ විෂය ඇතුලේ ශාස්ත්‍රීය පත්‍රිකාව පමණක් ඔහෙම නැත්නම් ඒක තමන් ඇතුලෙන් යන තමා හරහා ගියේ නැති දැනුමක්।
එළිය සංනිවේදනයේ කටයුතු සඳහා පමණක් පාවිච්චි කරන කුලකයට නෙමෙයි. ඔබ දන්නවා ජහායක සහ අජහායක කියලා අපි ප්‍රාචීන පැත්තෙන් බැලුවොත් මේ ජහායක සහ අජහායක කියන මෙන්න මේ දෙපිරිස මේ ශාස්ත්‍රයේ එක්තරා ආකාරයක එක්තරා අවස්ථාවකදී මේ ජහායක පිරිසෙන් අජහායක පිරිස කැඩෙනවා. අපිට මේ ජහායක ධානය වෙනුවට අපි අධ්‍යානය වඩමු. අන්න ඒකත් එක තමයි අධ්‍යයනය කියන එකනේ ස්ටඩි කියන එක ඉන්නේ. ඉතින් මේ අධ්‍යයනයේදී අපිට ධානය මග හැරෙනවා. ඒකත් එක්ක යම් විෂයක් සමඟ ඓන්ද්‍රීය බද්ධ වීම මග හැරලා අපේ ප්‍රධාන කාර්යය බවට සංනිවේදනය පත් වෙනවා. යම් හේකින් මේ ලෝකයේ ප්‍රධාන කාරණය සංනිවේදනය හෝ භාෂාව නෙමෙයි නා. මොකද එහෙම මතයකුත් තියෙනවානේ. මේ සියලු දේවල් භාෂාමය ප්‍රශ්න කියලා. මම කියන්නේ විට්ගන්ස්ටයින් එක්තරා ජීවිතයේ තමන්ගේ ජීවිතේ එක්තරා තැනකදී විට්ගන්ස්ටයින් මෙන්න මේ අන්තයට යනවා. මේ සියල්ල භාෂාව මේ සියල්ල ටෝටොලොජිස් වලින් අපිට කියන්න පුළුවනි. නමුත් විට්ගන්ස්ටයින්ම තමන් ප්‍රැක්ටිස් වල ලියපු දේ පස්සේ ප්‍රතික්ෂේප කරනවා. මේ සියල්ල භාෂාමය සත්‍යයක් නෙමෙයි නම් තියෙන්නේ. මේකේ සාරයක් කොහේ හරි තැනක බිඳු මාත්‍රයක හෝ සාරයක් තියෙනවා නම් මම විශ්වාස කරනවා ඇකඩමික් භාවිතය ඇතුලේ අපිට අන්නේ සාරයට අවංක වෙන්න ඕනේ. අන්නේ සාරය තමයි ඇතුලේ තියෙනවා නම් තමයි අපි සංනිවේදනයට ඊළඟට යන්න ඕනේ. බොහෝ විට මම දකින්නේ ඇකඩමියාව ඇතුලේ විශේෂයෙන් ශාස්ත්‍ර මානව ශාස්ත්‍ර ඇකඩමියාව ඇතුලේ මම දකිනවා මේ ඓන්ද්‍රීයත්වයෙන් තොර මේ සාරයෙන් තොර පර්යේෂණ පත්‍රිකා මේ සාරයෙන් තොර පර්යේෂණ තමා හරහා නොගිය අදහස් හුදෙක් සංනිවේදනයේ හුදෙක් කොහේ හරි තැනක තියෙන අදහස් ප්‍රමාණයක් කැටිකොට දැක්වීම කියන කාරණය මම දකිනවා. එතකොට මම හිතනවා ඉතාම වටිනවා තමා හරහාගේ අදහස් පද්ධතියක් ඒ අදහස් වලට මම එකඟ වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන් මෙන්න මේ කාරණේ ඇය විශේෂයි කියලා මම හිතනවා. ඉතින් මම හිතන්නේ මම ඇයව ස්ථානගත කරන්නේ ඇකඩමික් ඇක්ටිවිස්ට් කෙනෙක් වශයෙන් මම පොඩි උදාහරණයක් මට මේ කෘතියෙන් පොඩි උදෘතයක් ගන්න ඕනේ. මම පොඩි උදාහරණයක් මම මේ කෘතියෙම දෙන්නම්. මේ කෘතිය වර්ෂා මම හිතන එක තැනක කියනවා පිස්සුද. කොපර්නිකස් කියන්නේ වියගුළු පූජකයෙක්. එයා තමන්ගේ කෘතිය හැඳින්වීම කියන්නේ මේක නිකන් ගණන් හදන ක්‍රමයක් විතරයි. මාත් පිළිගන්නේ පල්ලී මතය වන පෘථිවි කේන්ද්‍රවාදය. සූර්ය කේන්ද්‍රවාදී ඉදිරිපත් කළාට කොපර්නිකස්ට සූර්ය කේන්ද්‍රවාදී විශ්වාසයක් නැහැ ඌට ඒකෙන. ඌට ආත්ම විශ්වාසයක් නැහැ. කොපර්නිකස් වියගුළු පූජකයෙක් කියලා බොහොම නිර්භීත විදියට හරි බෝල් විදියට මේ පොතේ කියලා තියෙනවා. මම හිතනවා ඇගේ ශාස්ත්‍රීය භාවිතය සහ ඇගේ සමාජ භාවිතය අන්නේ ප්‍රකාශය ඇතුලේ තියෙනවා කියලා. කොපර්නිකස් සූර්ය කේන්ද්‍රවාදී ඉදිරිපත් කරන්නේ වෙනත් දෙයකට උමා වෙලා ඔහුටවත් ඒක විශ්වාස නැහැ. අතම කතාව ඩාවින්ටවත් මං හිතන්නේ පරිණාමවාදී ඉදිරිපත් කරනකොට ඒක බොහෝ විට එරස්මස් ඩාවින්ගේ අදහස් පද්ධතියෙන් හැදෙන්නේ. ඩාවින් පව මේ අභියෝගය බොහොම පරිස්සමට තමයි මේ අභියෝගය කරන්නේ. මං හිතනවා ඇයි අතින් ඉතාම නිර්භීතයි මම මේ නිර්භීතකමට බොහොම කැමතියි. මං හිතන්නේ ඒකට එක කාරණයක් මේකට එක හේතුවක් තමයි ඇගේ මට දෙන හැටියට විද්‍යාව විශේෂකින් සහ අපර දිගට හුරු භාවිතයකින් එන කෙනෙක් වශයෙන් ශාස්ත්‍රීය භාවිතයකින් එන කෙනෙක් වශයෙන් මට පේන්නේ මේ ලක්ෂණය තිබුණ එක තැනක් අපේ පිරිවෙල. අපේ පිරිවෙන ඇතුලේ මං හිතන්නේ මෙන්න මේ බෝල්ඩ්නස් එක තිබුණා මේ ශාස්ත්‍රීය ආත්ම විශ්වාසය තිබුණා. උදාහරණයක් වශයෙන් හේම් පිටිකේතර ඥානසී හාමුදුරන්ගේ පොත් කියවනකොට පේනවා උන්වහන්සේට කොයිතරම් දුරට විශ්වාසයක් තිබ්බද. තමා කියපු දේ ගැන උන්වහන්සේ කොතරම් විශ්වාස කරාද? ඒ කියපු දේ හරිද වැරදිද? ඒ කියපු දේ කොතරම් දුරට ශාස්ත්‍රානුකූලද? කොතරම් දුරට ධර්මානුකූලද කියන ප්‍රශ්නේ පස්සේ කතා කරමු. නමුත් උන්වහන්සේට මේ සමස්ත තේරවාද පද්ධතියට අභියෝගයක් කරන්න මේ තේරවාදියා කොම්බිහිල ග්‍රහණයෙන් මෙන්න මේක අල්ලගෙන ඉන්නවා. ඥාන ප්‍රස්ථානයේ පරිවර්තනය කරමින් උන්වහන්සේ කියනවා තේරවාදීන් කොම්බිහිල ගහමින් මේක අල්ලගෙන ඉන්නවා. ඔබ මේක නැවත විමසන්න කියලා උන්වහන්සේ කියනවා. ඒ කියන්නේ උන්වහන්සේට මේක උන්වහන්සේට මේ මහා සමන් තමන්ට අභිමුඛ වෙන මහා ලෝකයකට අභියෝග කරන්න තරම් ආත්ම විශ්වාසයක් තිබුණා. මම හිතන්නේ ඊට පස්සේ කණ්ඩිමහර සවංගලහාමුදුරන්ට උන්වහන්සේ මම හරි කැමති බවතරණ මගහ බුද්ධ චරිතය අරහා උන්වහන්සේ ඒකල අභියෝගයට ඒ අදහස් කුමක්වත් ඒ අදහස් ඔබ පිළිගත්තත් නැතත් මං හිතන අපි සියලු දෙනා ගරු කරන්න ඕනේ තමාගේ අදහස් පිළිබඳව තිබුණේ ආත්ම විශ්වාසයට. මං හිතන මේක පිරිවෙනේ ලක්ෂණයක්. ඒතර විද්‍යාලංකාර පිරිවෙනේ සිට විශ්වවිද්‍යාලයක් දක්වා පරිවර්තනය වීමේදී මෙන්න මේ අවංකකම තමාගේ අදහස් තමා හරහා ගොස් තිබෙනවාද? තමා ඓන්ද්‍රීයවම කැමති දෙයකට තමා ඓන්ද්‍රීයව තමා හරහා ගිය දෙයක්ද මේ ප්‍රකාශ කරන්නේ? සංනිවේදනයේ සහ ඔර්ගනිකලි තමන් හරහා ගිය දෙයක්ද මේ තියෙන්නේ? ඒ පිරිවෙනේ තිබූ ලක්ෂණය මං හිතන අපි විශ්වවිද්‍යාල වෙනකොට අපි ඒක ආකාරයෙන් පවත්වා ගන්න බැරි වුණා කියලා මං හිතනවා. ඉතින් ඇය නියෝජනය කරන්නේ අන්න එවැනි බුද්ධමය සම්ප්‍රදායක්. මං හිතන්නේ පිරිවෙන එක්තරා ආකාරයකින් මට පැරණි පිරිවෙන මම හරි ආස කරපු පැරණි පිරිවෙන මට ඇය හරහා පේනවා. ඇය පිරිවෙනක් විශ්වවිද්‍යාලයක් බවට පත් වූ තැනකින් පැමිණියාට ඒ විශ්වවිද්‍යාලයේ පිරිවෙනේ තිබුණ සාධනීය ලක්ෂණ ටික රැකගන්න ඇය සමත් වෙලා තියෙනවා කියලා මං හිතනවා. ඇත්තරම මට තව එක මම මේ මෑතකදී කියෝ මේ ලිපියක් මට මතක් වුණා. ඇලන් ජින්ස්බර්ග් කතා කරනවා. ඇලන් ජින්ස්බර්ග් කියලා ඔබ දන්නවා බීට් ජෙනරේෂන් එකේ හිටපු බොහොම ප්‍රසිද්ධ ලේඛකයෙක්. ඇලන් ජින්ස්බර්ග් කතා කරනවා එක්තරා පුද්ගලයෙක් ගැන.
කියනවා මේ මෙයා මේ එඩ්ගා කේසිගේ කියපු දේවල් ටික හරි ලස්සන තරම්බල් කරනවානේ. ඔන්නෝම ওই විදිහට මචන් චෙක් කරුවක් යනවා extra බුද්ධිලෙක් හම්බෙන්න. ඔහුට ඒ අදහස් පද්ධතිය හරියට තේරුම් ගන්න යත් එක නැවතිලා සෑන් ෆ්‍රාන්සිස්කෝ වලට ගිහිල්ලා යත් එක නැවතිලා ඔහු දිගට මේක හදාරනවා. අනේ ඒ අවස්ථාවේදී එයා ලියනවා මේක මේ මෙයාගේ අදහස් නෙමෙයි මේ කේසිගේ අදහස් ටික තමයි තරම්බල් කරන්නේ. අන්න ඒ වගේ මම හිතන්නේ ඔවුන් ඉතාම අවංකයි. මේ බීට් ජෙනරේෂන් ලේකකයෝ ඉතාම අවංකයි මේක ඓන්ද්‍රීය දෙයක්ද මේ කතා කරන්නේ. තමහරහා ගිය දෙයක්ද? නැත්නම් අනුන්ගේ ණයට අරගෙන කියනවාද? මම හිතන්නේ මේ කෘතිය අන්න ඒ එන්න ඒ අතින් මම හිතන ඇගේ ඒ භාවිතාව තමහරහා ඓන්ද්‍රීය ගිය දෙයක් පමණක් ප්‍රකාශ කරන ඒ ඒ සම්ප්‍රදායට යනවා කියලා මම හිතනවා. මම තව එක උදාහරණයක් පොතෙන් මම මේකට උදාහරණයක් දෙන්න. අනාත්මවාදය සම්බන්ධව මේ පොතේ හරි ලස්සන කතාවක් තියෙනවා. සංජීවනී මේකට උදාහරණ ගන්න පොළ. පොළ කියලා කියන්නේ ඉදාට ඒ තැනට දෙන නමක්. මොකද පොළ කියන එක අද තියෙනවා හෙට පොළ නැහැ. බ්‍රහස්පතින්දර පොළ මෙතන තියෙනවා. සිකුරාදේ පොළ මෙතන නැහැ. ඉතින් එහෙම නැතුව එහෙම පොළක් නැහැ. මම බුද්ධ ආගමේ අනාත්මවාදය තේරුම් ගත්ත මේ පොළ උදාහරණයට අරගෙන. මම කාටවත් ඔක කිව්වේ නැහැ. ලැජ්ජයින ඔක කියන්න. මොකද නාගසේන හාමුදුරන්ගේ ලොකු ලොකු තර්ක තියෙද්දී අපි දේවල් තේරුම් ගන්නේ අපිට පුරුදු දේවල් වලින්. ඇයට නාගසේන හාමුදුරුවන්ගේ මිලින්ද ප්‍රශ්නය අය නොකියවා තිබෙනව නොවේ. නමුත් ඇය එන්කරේජ් කරනවා මං හිතන්නේ ඊළඟ ජෙනරේෂන් එක පවා එන්කරේජ් කරනවා තමාට ගෝචර වූ තමා හරහා ගිය උදාහරණ වලින් දර්ශනවාදයක් හෝ එහෙම නැත්නම් ධර්මයක් හෝ තේරුම් ගැනීමට තමා හරහා ගිය උදාහරණ තමා හරහා ගිය දැනුමක්ම සංවේදනය කරන්න ඕන කියලා මං හිතන්නේ ඇය ලස්සන උදාහරණයකුත් දෙනවා. සහ මං හිතනවා තමාගේ අදහස් සම්බන්ධව ඇයට තියෙන බෝල්ඩ් ෆේත් එකට මං කැමති. යතම් අදහස් වල මං එකඟ නැහැ. संजीवनी ඇයට ඒ සම්බන්ධව තියෙන ආත්ම විශ්වාසයට මම හරිම කැමතියි. නමුත් මම හිතනවා පුද්ගල කේන්ද්‍රීයත්වය කියන එක ಭಾರತයේ තිබුණ ලක්ෂණයක්. චීන සම්ප්‍රදායයේ මෙතනින් වෙනස් වෙන දෙයක්. මම හිතන්නේ චීන මහා ප්‍රාකාරය හදපු කෙනෙක් අපි දැන් නැහෙනි. චීන මහා ප්‍රාකාර. නමුත් ඔක ඉන්දියාවේ තිබුණා නම් මේක එක්ක අශෝකේ ප්‍රාකාරය එහෙම නැත්නම් මේක කනිෂ්කේ ප්‍රාකාරය. මේ පුද්ගල කේන්ද්‍රීය භාවය මම හිතන්නේ මේ ಭಾರತೀಯ දර්ශනයේ තියෙන දෙයක්. චීන සම්ප්‍රදාය මං හිතන්නේ ලිච්ඡ විරාජ්‍ය මං හිතන්නේ මේ මොංගෝලියානු මනුෂ්‍ය කොටසකින් හැදුන රාජධානිය. ඔවුන් රැස් වෙනවා, එකට වැඩ කරනවා, එකට කනවා බොනවා, එකට ඒ සාමූහිකත්වය මං හිතන්නේ මේ චීන ක්‍රමයක්. මං හිතන හැටියට මේ චීන මනුෂ්‍යයාගේ ක්‍රමයක් තමයි මේ සාමූහිකත්වය. ඒකෙදි තනි තනි පුද්ගලියෝ පේන්නේ නැහැ. නමුත් ಭಾರತೀಯ සම්ප්‍රදාය සහ අපරදිග සම්ප්‍රදාය අතරේ මේ දෙකේම පොදු ලක්ෂණයක් මං විශ්වාස කරන හැටියට මේ පුද්ගල සාධක ඉස්මතු වෙනවා. ඔබ ඉන්දියාවේ පිළිම සමග හෝ ඉන්දියාවේ චිත්‍ර සමග හෝ සංසන්දනය කළොත් මං හිතන්නේ මේ මේ අය කියන තර්කයට මං හරි කැමතියි. නමුත් එයට ප්‍රතිතර්කයක් අනිත් පැත්තට ඕනෑම කෙනෙකුට තිබෙන්න පුළුවන්. මං හිතන්නේ ඇයට ඒ සම්බන්ධව තියෙන ආත්ම විශ්වාසයට මං ඉතාම කැමතියි. නමුත් මං හිතන හැටියට ශාස්ත්‍රාලීය සංවාද ශාස්ත්‍රීය සංවාද යන්න ඕනේ අන්න එවැනි තර්ක සහ ප්‍රතිතර්ක ඔස්සේ සමහර මේකට ප්‍රතිතර්කයක් තවත් කෙනෙකුට දෙන්න පුළුවන්. මං හිතනවා මේ පොත අන්න එහෙම කෙනෙකුට ශාස්ත්‍රවන්තයෙකුට ආරාධනා කරනවා මේ පොත නැවත උරගා බලන්න තමන් දන්න දෙනුම තමා මනසේ සංස්කරණය කරගන්න දෙනුම ඒත් එක්ක උරගා බලන්නත් යෝජනා කරනවා කියලා මං හිතනවා. මං හිතනවා මේ බෝල්ඩ්නස් එක සංජීවනට එන්න ඇත්තේ මහාචාර්ය ගුණපාල ධර්මසිරිගෙන් කියලා. මම දන්න තරමට අපේ යුගයේ එවැනි ශාස්ත්‍රවන්තයෙක් හිටියේ නැහැ. ඒතරම් බෝල්ඩ්නස් එකෙන් අදහස් පළ කරපු එතුමාගේ වෛද්‍ය ශාස්ත්‍රයේ ස්වභාවය පොතේ තියෙනවා එක chapter එකක් දුහුම පාණේ පරමෝත්කෘෂ ස්වභාවය කියලා. මේ දුම්බොන්නන් එන්කරේජ් කරනවා. ඒ දුම්බොන්නන් වෙනුවෙන් ලියනවා එතුමා පරිච්ඡේදයක්. හරි ඔබ ඔබ දන්නවා එතුමා හඳ දුම්බොන්නෙක් මාත් එහෙම තමයි මෛත්‍රීතර එතුමා තරම් නැහැ. නමුත් එතුමා මේක එතුමා ඒ සම්බන්ධ පරිච්ඡේදයක් ලියනවා. එතුමා පරිච්ඡේදයක් ලියනවා දුමපාණේ පරමෝත්කෘෂ්ඨ ස්වභාවය කියලා. මොකද මේ තමන්ට මහා පිරිසක් අභිමුඛ වෙන්න නියමිතව තිබුණත් තමා විශ්වාස කරන මතයට සමස්ත වෛද්‍ය විද්‍යාව වෙන්න පුළුවන් සමස්ත විද්‍යාව වෙන්න පුළුවන් ඒ සියල්ලට එරෙහිව එතුමා ෆයරබන්ගේ පරිච්ඡේද පරිවර්තනය කරනවා. ෆයරබන්ගේ කෘති ගැන මේ විද්‍යාවයනු තනිකර හිස්තනයි. විද්‍යාවයන් උතරි මුලාවක් කියන මේ ෆයරබන්ගේ මතවාද එතුමා පරිවර්තනය කරනවා. ඒ වගේම අයිවන් නිලීච්ගේ ඩිස්කෝලින් සොසයිටි ඒ ටික එතුමා පරිවර්තනය කරනවා. ඒක තව තිබුණා මම හිතන්නේ කන්සාපාණේ සම්බන්ධව පරිච්ඡේදයක් තිබුණා. මේ බෝල්ඩ්නස් එක සහ එතුමා කියනවා එතුමාගේ එතුමා මේ මේ බුදුදහමේ තේරවාදයේ සම්බන්ධ දරපු මතය ගැන අපට ප්‍රශ්න තියෙන පුළුවන්. අප ඒ ආකාරයෙන් නොපිළිගන්න පුළුවන්. නමුත් තේරවාදයේ සමතේ ගිරලා ඉවර කරනවා කියලා එතුමා බොහොම බෝල්ඩ් විදිහට කියනවා. ඒ බෝල්ඩ්නස් එක මම හිතනවා අපේ ශාස්ත්‍රීය ලෝකයේ
අර ගනුදෙනු පියවා ගන්නා තැනට අපි අපි අර ගනුදෙනු බේරා ගැනීමට කොම්ප්‍රොමයිස් එකකට ඕකත් හරි මේකත් හරි කියලා කියන එකට වඩා මම අන්නේ බෝල්ඩ්නස් එකට හරි කැමතියි. මම හිතන්නේ අපේ මානව ශාස්ත්‍රයෙන් ඉලිහිලා තියෙන එක දෙයක් තමයි මේ බෝල්ඩ්නස් එක. මේ බෝල්ඩ්නස් එක තියෙනකොට අපිට පොලිටිකල් කරෙක්ට්නස් එක චුට්ට චුට්ට අඩු කරගන්නත් වෙනවා. හැබැයි අපිට එතකොට මම හිතන්නේ වර්තමාන ඇකඩමියාව මම මේ සමස්තයක් වශයෙන් මා ඇතුළුව අපි සියලුම දෙනා හරි බයයි. අපි කතා කරන්න බයයි. අපි අදහස් ප්‍රකාශ කරන්න බයයි. අපි අර අදහස සලකලා මේ අදහස සලකලා මේ දාර්ශනිකයා මොකද්ද කියන්නේ අපිට මේ දේශපාලන බුද්ධිමත්ව මොනවද කියන්නේ අපි අපි මේ සියල්ල සලකා බලා කියන අංශක අපිට අපට අනන්‍ය වූ අපට නිර්භීතව අපිට පොලිටිකල් කරෙක්ට්නස් එක ගැන වැඩි හිතන්න නැතුව අදහස් පළ කරන්න අපහසුයි. නමුත් මම හිතනවා මේ සංජීවනීගේ පොතේ සංජීවනී ඒ පොලිටිකල් කරෙක්ට්නස් එක පාව අමතක කරනවා. මම එක උදාහරණයක් දෙන්න. මේ මේ කොටස අරගෙන අවශ්‍ය නම් කෙනෙකුට පුළුවන් මේ පොතට දැවැන්ත විවේචනයක් එල්ල කරන්න. සමහර මේ පොත මේ අත තියා ගැනීම ප්‍රශ්නයක් කියලා කියන්නත් පුළුවන්. මම ඒ කොටස කියන්නම්. ඒ කොටසේ තියෙනවා ගාන්ධිගේ රුව ගැලරි ප්‍රභාකරන්ගේ රුව නිවෙස්වල එල්ලීමට තරම් සමාජ වෙනසක් චින්තනයේ වෙනසක් සිදුවීම කොතරම් පුදුම සහගතද. එය අදහස් කරන්නේ ලංකාවේ උතුරේ යුද්ධය සම්බන්ධ මේ දෙමළ සමාජය අවිහිංසාවාදය කේන්ද්‍ර කරගත් සමාජයක්. දෙමළ සමාජය ඔවුන්ගේ ගෙවල් වල තිබුණ ඉස්සර ගාන්ධිගේ රුව පසුව ප්‍රභාකරන්ගේ රුවෙන් මේක ප්‍රතිස්ථාපණය වෙනවා. ඒ තවදුරටත් ඒගෙන කියනවා දෙමළාට තිබූ ඒ අවිහිංසාවාදය මුසල්මානුවාගේ නිවසේ බිත්තියේ කිසිදා තිබුණේ නැත. තවදුරටත් කියනවා එවැනි අවිහිංසාවාදී මිනිසුන් මරාගෙන මැරෙන ත්‍රස්තවාදීන් කරගත්තේ අපමය. එවිට අවිහිංසාවාදී නොවන මිනිසුන් කණ්ඩායමක් සමග ආරම්භ වූ ගමනේ අවසානයේ කොහිද? මේක පාදක කරගෙන ඕනනම් හෙට නඩුවක් වුණත් දාන්න පුළුවන් ඉතින් මේ පොතේ. මං හරි කැමතියි බෝල්ඩ්නස් එකට. ඒ අවංකකමට මං හරි කැමතියි. පෘථිවියේ මානව පරිණාමයේ අවසානයේද ඒක ඉතාම තීව්‍ර ප්‍රශ්නයක්, ඉතාම තීව්‍ර ප්‍රකාශයක්. ඒ තීව්‍ර ප්‍රකාශය ඇය කරන්නේ වෛරය නොවේ, ඇය ඇත්ත ප්‍රශ්නයක් අහනවා. ඇය ඇත්ත ප්‍රශ්නයක් අහනවා. ඒක ඓතිහාසික විනිශ්චයේදී යම් දවසක සංජීවනී රූපසිංහ විනිශ්චය වෙනකොට අනාගතයේ දවසක මෙවැනි ප්‍රකාශ පාදක කරගෙන ඇව කුණු කුඩේට දාන්න පුළුවන් අතට. ඕන හැටි එක වෙන්න පුළුවන්. මම හිතනවා එවැනි අසාධාරණ ලකු එක්තරා පුද්ගලයෙක් මම විශ්වාස කරන අනගාරික ධර්මපාල කියලා කියන්නේ. මොකද ධර්මපාල කියන්නේ හොඳ ශාස්ත්‍රවන්තයෙක්. ධර්ම අපි සාමාන්‍යයෙන් හිතේ වුණකොට එහෙම නැත්නම් අපි gederedi කරන කතාබහක් එහෙම නැත්නම් පාරදි කරන කතාබහක් ඒ කතාබහ මේ ශික්ෂණයෙන් යුක්ත නැහැ. අපි සභාවක් ඉස්සරහා කරන කතාවක අපි ලියනකොට කරන ලේඛනය වගේ අපේ සාමාන්‍ය ඕනෑම මිනිස්සෙකුගේ මම විශ්වාස කරනවා අපි හැමෝම පිළිගන්න අපේ සාමාන්‍ය කතාව එවැනි ශික්ෂණයකින් යුක්ත නැහැ. ඒතර එවැනි ප්‍රකාශ පාදක කරගෙන අපේ අනාගතයේ දවසක ඔබ විනිශ්චය වෙනකොට මනතන් දැන් මේක පොතකම ලියලම තියෙනකොට සංජීවනී රූපසිංහ විනිශ්චය වෙනකොට ඕනනම් කෙනෙකුට පුළුවන් මේක පාදක කරගෙන ලොකු කෝලාහලයක් ඇති කරන්න පුළුවන්. නමුත් ඒක නැතුව දැන් උදාහරණයක් වශයෙන් මම හිතන්නේ අනගාරික ධර්මපාලගේ Gospel of the Buddha පුතේ ගත්තත් එහෙම නැත්නම් ධර්මපාල තමයි මම හිතන්නේ ගුණපාල ධර්මසිරටත් කලින් ෂෝපන්හවර් ගැන අපිට කතා කරන්නේ එවැනි දාර්ශනිකයෙක්. නමුත් අනගාරික ධර්මපාල පසු කාලේනෝ මේ අන්තවාදීන් විසින් ඔහු යම් තැනක කළ ප්‍රකාශයක් අල්ලගෙන ඔහු ඉතාම අන්තවාදයක වශයෙන් ඔහුව පෝට්‍රේ කරනවා. මිනිස්සෙකුගේ මේ මල්ටිපල් මම හිතන්නේ බහුවිධ මම හිතන්නේ ලස්සන වචනයක් පාවිච්චි වුණා. මේ මල්ටිපල් පර්සනලිටිස් අපි හැමෝගෙම තියෙනවා. ඒක ශාස්ත්‍රය වෙන්න පුළුවන්. නැත්නම් ඒක පෞද්ගලිකව වෙන්න පුළුවන්. මම හිතන්නේ ධර්මපාලත් මම දකින්නේ වැනි බහුවිධ පර්සනලිටිස් ටිකුණ පුද්ගලෙ. නමුත් මෙන්න මේ අංශ ටික බහු කාලීනව මේක අපි ඒක අවශ්‍ය වෙලාවට අපි ඒක හයිලයිට් වෙනවා. බලන්න මෙන්න මෙවැනි බෝල් දේවල් මම දැක්ක මේ පොතේ. ඒ අවංකකමට මම හරිම කැමතියි. ඒක අර සාමාන්‍ය සදාචාරය නම් ප්‍රශ්නයක් මම හිතන්නේ මේ යුගයේ තියෙන අපි සාමාන්‍ය සදාචාරය අපේ common sense එකට අහුවෙන අපේ common sense එකෙන් අල්ල ගන්න ඕනේ සාමාන්‍ය සදාචාරය අපි මේ theorize කරපු political correctness එකකින් වහනවා අපි ඒකෙන් replace කරනවා මේ සාමාන්‍ය සදාචාරයෙන් ගත යුතු තීරණ අපේ චරණය සාමාන්‍ය සදාචාරයට අනුගත විය යුතු චරණය අපි political correctness formula එකට අපි ඉද කරනවා ඒකත් එක්ක අපේ අදහස එළියට එන්නේ නැහැ අපේ සංවේදනය එළියට එන්නේ නැහැ අපිට කියන්නවනේ ශාස්ත්‍රීය කාරණ එළියට එන්නේ නැහැ. ඒක ඉතින් මේ යුගයේ තියෙන ප්‍රශ්නයක් මං හිතන්නේ. නමුත් අනිත් කාරණේ තමයි මම හිතනවා සංජීවනගේ කෘතිය දැන් මේ උදාහරණයක් ගත නිසා මං හිතනවා අපේ ජාතික ප්‍රශ්නෙට ලංකාවේ ජනවාර්ගික ප්‍රශ්නෙට ඉතාම අවංක සහ විකල්ප බොහොම විකල්ප ප්‍රවේශයක් ඇ ගන්නවා. ඇයිගේ දෘෂ්ටි කෝණය මං හිතනවා අපේ ජනවාර්ගික ප්‍රශ්නෙට ඉදිරිපත් වූ විවිධ විසඳුම් ඇතුලේ ඒ ස්පෙක්ට්‍රම් එක ඇතුලේ මම කැමති ස්ථානගත කරන්න ඉතාම විකල්ප සහ අපි බොහෝ දෙනෙක් සාමාන්‍ය බහු සමාජයේ පෙර නොදුටු අප්‍රෝච් එකක් වශයෙන් මම පොඩි එක තනක් එතනින් ගන්නම්. තිලීපන් වගේ අවංක කොල්ලෝ, හසලක ගාමිණී වගේ පරාර්ථ ගාමිණී කොල්ලෝ, අපරාධී රටක සම්පත්.
හිතන්නේ මේ බර ඇති හොඳටම මේ මේ ප්‍රකාශය සහ ඇගේ ඒ පිළිබඳ දෘෂ්ටි කෝණය ජාතික ප්‍රශ්න සම්බන්ධ ඇගේ දෘෂ්ටි කෝණය මම හිතන්නේ මේ ප්‍රකාශය ගැබ් වෙලා තියෙනවා දිලීපන් වගේ අවංක කොල්ලෝ හසලක ගාමිණී වගේ පරක්තගාමී කොල්ලෝ ඒක ඇතුලේ සමස්තයක් තියෙනවා මම හිතන්නේ එහාට ඒක ගැන කතා කරන්න අවශ්‍ය නැහැ කියලා මම හිතනවා සහ සංජීවනී ඊළඟට මම හිතන්නේ ඊළඟට මේ කෘතිය සහ සංජීවනීගේ ශාස්ත්‍රීය භාවිතාව ඇතුලේ ඉන ප්‍රධානම කාරණයක් අපි මම උත්සාහ කරන්නේ ඇය ශාස්ත්‍රීය ලෝකයේ කොතනද ඇස්ටැබ්ලිෂ් වෙන්නේ කියලා අඳුනා ගන්න ඇයට හිමිතන අඳුනා ගන්න මම උත්සාහ කරනවා ඒතර මම හිතනවා මේ පෙරදිග සහ අපරදිග අතර තියෙන වෙනස පෙර සහ අපරදිග අතර තියෙන ගැටුම අර රඩ්යඩ් කිප්ලින් කියෝ වගේ ඊස්ට් ඊස්ට් වෙස්ට් වෙස්ට් වගේ ඒ ඒ ගැටුම මම හිතන ආර්යමාංශ රණවීරගේ කවියක් තියෙනවා ඔක ඔක පුකින් පටන් ගන්න පෙරදිග යනු පෙරදිගමය අපරදිග යනු එයමය කියලා පොඩි පූසෙක් ඉන්නවා මම හිතන ඔහු එක්තරා පිට රටක විදේශීය බටහිර රටක ඉන්නකොට පූසෙක් හම්බෙනවා. ඔහු පූසට යෝජනා කරනවා. ඉතින් ආස නැද්ද අපේ ගමට ගිහිල්ලා කරවල බෙදලා වත් ටිකක් අරලා කන්න ඔහොම යෝජනාවක් කරනවා පූසාරි කරතල්. අපි ටිකකින් පූසා ටික ගලා ගියාට පස්සේ බලන් තමන් දිහා පොඩ්ඩක් ආඩම්බරෙන් බලාගෙන ඉඳලා මිස් ජැන්සන් යොඩකුවට ගිහිල්ලා නිදා ගන්නවා. පෙරදිග යන පෙරදිගමේ අපරදිග පූසත් අපරදිගය. ඉතින් මේ පෙර අපරදිග වෙනස මට ඇත්තටම එවැනි අත්දැකීමක් තියෙනවා ඕස්ට්‍රේලියාවේ දෙක පාරක් මට පූසෙක් හම්බුණා පාර යනකොට. ඉතින් ඒ පූසා නැවතිලා උඹ නැවතුණා නැවතිලා මට අණගැහුවා වගේ දෙයක් කරා ඉතින් මම පොඩ්ඩක් අත ගැව කොහොම ටක් ගාලා එච්චරයි එතනින් එහාට මුකුත් ගණ දෙනවා නැහැ ටක් ගාලා ගියා කොහෙන්ද මම හිතන්නේ ඉතින් ඒක ඒ මානව ලක්ෂණ හෝ ඒ සංස්කෘතියේ ලක්ෂණ සතුන්ගේ පවා හිමි වෙනවා මම හිතන්නේ පෙරදිග සහ අපරදිග අතර ඇගේ පෙරදිග ස්ත්‍රීවාදී කෘතිය මම හිතන්නේ බොහෝ දෙනෙක් සංජීවනීව දන්නේ ඒ කෘතියේ නම මම හිතනවා ඒ කෘතියේ නම විසින් පවා මෙන්න මේ අභිමුඛ වීම පරාවර්තනය කරනවා කියලා මම හිතනවා පෙරදිග ස්ත්‍රීවාදය ස්ත්‍රීවාදය කියලා කියන්නේ අපි ඕන කෙනෙකුට ස්ත්‍රීවාදය කියපුව හැටියෙම අපට අනිවාර්යෙන් ඇඳෙන්නේ බටහිර චිත්‍රයක් ඒක බටහිර සමාජයේ අනන්‍ය වූ ප්‍රශ්න කිහිපයක් මූලික කරගෙන ඊපස්සේ ලෝකයේ පුරාම ව්‍යාප්ත වෙන දෘෂ්ටිවාදයක් ඇය කියනවා අපට පෙරදිග ස්ත්‍රීවාදය කියලා සංජීවනී පොතක් ලියනවා පෙරදිග ස්ත්‍රීවාදය මම හිතන්නේ ඒක තමයි අයිකොනික් පොත ඇය විසින් මේ වෙනතුරු ලියලා තියෙන ඉතින් ඒක ප්‍රමාණවත් ඇගේ භාවිතය තෝරගන්න නමුත් මට තියෙන ප්‍රශ්නේ මේකයි මම කලින් සඳහන් කළා විද්‍යාලංකාර විද්‍යාලංකාර පිරිවෙන විශ්වවිද්‍යාලයක් වඩ පත් වෙනවා. ඉතින් එහෙමනම් අපි මේ බොහෝ දෙනෙක් මේ අපරදිග ශාස්ත්‍රයට නොවරදවාම අපි හැම කෙනෙක්ම අපරදිග ශාස්ත්‍රයට අපි එක්ස්පෝස් වෙනවා එක තැනකදී. අපේ ශාස්ත්‍රීය ජීවිතය ඇතුලේ නොවරදවාම විද්‍යා විෂයන් වෙන්න පුළුවන්, මානව ශාස්ත්‍ර වෙන්න පුළුවන්, සෞන්දර්ය විෂයන් වෙන්න පුළුවන්. අපි නොවරදවාම මේ අපරදිග සම්ප්‍රදායට අපි අනිවාර්යයෙන්ම මේකට අනාවරණය වෙනවා. හැබැයි මේ අනාවරණය වුණාට අපි අන්නේ අනාවරණය වෙන මොහොතේ අපි කවුද කල්පනා කරන්නේ මේ මොකද්ද කියලා අපි කීයෙන් කී දෙනෙක් උත්සාහ කළාද මේ බටහිර කියන්නේ කොමක්ද කියලා තේරුම් ගන්න මේ සම්බන්ධව එන්න පුළුවන් එක එක විවේචන එන්න පුළුවන් කියන්නේ බටහිර විද්‍යාව කියලා අපිට මේක ලේබල් ගහන්න පුළුවන් ඒ බටහිර මානව දයාව කියලා අපිට මානව වේද කියලා ඕන ලේබල් ගහන්න පුළුවන් නමුත් මේ බටහිර කියන්නේ කොමක්ද කියන එක මම හිතනවා අපේ ඇකඩමියායක විශේෂයෙන්ම පෙරදිග මුල් සහිත ඇකඩමියායක ප්‍රාචීන මුල් සහිත ශාස්ත්‍රාලීය පද්ධතිය අනිවාර්යයෙන්ම අවධානය යොමු කළ යුතු මගහැල යාන හැකි ප්‍රශ්නයක් තමයි බටහිර යන කුමක්ද කියන එක. සංජීවනීගේ පොතේ වර්ෂා ජීවත් වන්නේ ලංකාවේ. ඒ පෙරදිග පසුබිමකින් එන ඒ සමාජයේ. මේක ජීවත් වෙන්නේ ඕස්ට්‍රේලියාවේ සහ නෝවේ. අපරදිගට හුරු භූගෝලීය වශයෙන් අපරදිගම නොවුනත් ඒ අපරදිග ආවාසය සහිත සමාජයක. ඒතර මේ වර්ෂා සහ මේඝ අතර සංනිවේදනය ඇතුලේ මම හිතනවා ඇගේ ප්‍රවේශය බටහිර යන කුමක්ද කියලා තේරුම් ගැනීමට ඇය උත්සාහ කරන එක සහ අන්නේ sannivedanaye ඉතාම අපූර්ව ආකාරයකට වෙලා තියෙනවා කියලා මම විශ්වාස කරනවා මේ කෘතිය ඇතුලේ ඒක ඉතාම විශේෂ කාරණයක්. ඇගේ පෙරදිග ස්ත්‍රීවාදයේ කෘතිය මේ බටහිර සහ පෙරදිග අභිමුඛ වීම යම් ආකාරකින් තිබුණාද මම විශ්වාස කරනවා මේ කෘතිය එවැනිම ආකාරයකින් ඒක තියෙනවද කියලා. මට ඇත්තටම මම හිතනවා බටහිර පෙරදිගට ආපු ටර්නින් පොයින්ට්ස් එකක් තියෙනවා. දැන් සාහිත්‍ය වශයෙන් ගත්තら මම කලිනුත් ඇලන් ජින්ස්බර්ග් කෝට් කරපු නිසා මම හිතන්නේ දැන් ඇලන් ජින්ස්බර්ග් ප්‍රමුඛ මේ බීට් ජෙනරේෂන් එකෙන් තමයි බටහිර සාහිත්‍යයේ පෙරදිගට මේ බෞද්ධය වශයෙන් ආවේ. يعني ඉන්දියාවට ගිහිල්ලා ඉන්දියාවේ ඇවිදලා ඊට පස්සේ 60 ගණන් වෙනකොට හිපි මූවමන්ට් එක එනවා. ඊට පස්සේ බීට්ස්ලා ගිහිල්ලා ආශ්‍රමයක අටමාල දාගෙන ඒගොල්ලෝ භාවනා කරනවා. සහ ඊට පස්සේ ඒගොල්ලෝ සින්දු හදනවා. නමුත් දැන් මේකේ ඊට කලින් තියෙනවා මේකේ මේ සංගීතයට නැත්නම් මේ సౌందర్య කලාවට මේක එන්න කලින් දර්ශනවාදයට සහ සාහිත්‍ය කලාවට මේක එනවා. නමුත් ඇයි මන් දන්නේ අපි චුලනන්ද මහත්තයා අපි ඉතාම ගරු කරන අපේ සාහිත්‍යවේදියෙක් එතුමාගෙන් මම අහන්න කැමති පෞද්ගලිකව හමු වුණාම ඇයි මේ බීට් ජෙනරේෂන් එකේ කෘති අපි සිංහලෙන් නැත්තේ කියලා මම නම් දැකලා නැහැ. අපි නොඑක් සම්ප්‍රදායන්ගේ කෘති ලතින් ඇමරිකානු සම්ප්‍රදාය තියෙනවා.
इन पशु आप में बहुम इताम मैत काले न संप्रदाय में साहित्य दिन नए शॉनर्स आपे ये ना सिंहले नमूत में पैरा दिग टे इन्न तीरने के लिए पनास कनांगले बीच जनरेशन ने आते कर जैसे हटा कनांगले हिपी मूवमेंट के बॉर्डर में का परिवर्तन नहीं रहा मैंने में साहित्य धाराव तो हम अमना सिंहले हिम देखला नया सह अड़ुगाने तिबुनत मंगीतन ने एक सिंहले पॉपुलर थी के लोग मंगीतन ने यदि में इकिन अपने बटहेर सम्मुख वेला न अभी बटहेर कुमार तो ये न प्रश्न हित अभी एक एक अणुगत वेनो නැත්තම් අපි මේකට එරෙහි වෙනවා. මේ බටහිර යන කුමක්ද බටහිර සම්ප්‍රදාය කුමක්ද කියන ප්‍රශ්නය දාර්ශනිකව වගේම මම හිතන්නේ මේක සමාජ විද්‍යාත්මක වගේම දාර්ශනිකවත් මේක විමසන්න ඕන ප්‍රශ්නයක්. ඒක විමසූ බොහොම ඉතාම ඒ කියන්නේ එල්ල කරපු බොහොම ලස්සන බොහොම තියුණු ආලෝක ධාරා කීපයක් මේ කෘතිය තියෙනවා විශේෂයෙන් වර්ෂා ලංකාවේ ජීවත් වීම සහ මේක වර්ෂා වස්සන මූලය වන මේක අපරදික ජීවත් වීම අපරදික සම්ප්‍රදාය ජීවත් වීම ඇතුළේ මම හිතන්නේ ඒක හරි ලස්සනට සංකේතාත්මකව නිරූපණය වෙනවා. ඒ කාරණාවත් කියනවා සහ ඒකේ පෙරදිග අපිට වැරදුන තැන් හෝ බටහිරයාගේ දෘෂ්ටියෙන් පෙරදිග අපි දිහා පෙරදිග අපි කොහකයි කියන එක මම හිතන්නේ ඕනෑම බටහිර කෙනෙකුට පේනවා මොකද බටහිර විඥානය හැදෙන්නේ සමාජයත් එක්ක ඒක හැදෙන්නේ ගෝත්‍රයත් එක්ක ඒකේ ඔබට දෙවියෝ තමයි පොරොන්දු දේශයේ පෙන්වන්නේ හරි මම හිතන්නේ නැහැ පෙරදිග සමාජයේ කුඩා කුඩා ගෝත්‍රවල දෙවියෝ ඉන්න පුළුවන් ඒ ගමට ගම්බාර දෙවි කෙනෙක් ඉන්න පුළුවන් නමුත් මම හිතන්නේ නැහැ පෙරදිග සමාජයේ මේ මහා ජාතියකට ඒ ජාතිය කියන සංකල්පයට භෞතික ඉක්මවල පරමාත්මයේ මේ ජාතියට සම්බන්ධ කරගෙන කියලා මම විශ්වාස කරන්නේ නැහැ පෙරදිගදී. බටහිර ඒබ්‍රහමික රිලිජන්ස් වල මෙන්න මේ කාරණේ තියෙනවා. ඒ කියන්නේ ඔබේ සමූහය ඔබේ දෙවියෝ මේ සමූහයේ දෙවියෝ තමයි පරම නිෂ්ඨාව. මම හිතන්නේ කිසිම දවසක පෙරදිග ලෝකේ මේක සිද්ධ වුණා කියලා. සහ බටහිර සංගීතය ඔබ ගත්තොත් ඔබට පේනවා බටහිර සංගීතයේ හාමනි. බටහිර සංගීතය දුවන්නේ හාමනි වලින්. පෙරදිග සංගීතයේ හාමනි වලට යන්න බැරිද? පෙරදිග සංගීතයේ මේ ලක්ෂණය ක්වෙස්චන් කරපු කට්ටිය තිස්සබේසේ කරන්න පුළුවන්, හේමදාස මාස්ටර් වෙන්න පුළුවන්. මේ බොහෝ දෙනෙක් මචන් එරික් විලාපරසි ක්වෙස්චන් කරනවා මේක. පෙරදිග සංගීතයේ හාමොනියකට යන්නේ නැහැ. මොකද පෙරදිග අපි හාමොනයිස් කරන්න බෑ. අපි පුරුදුලා තියෙනවා අපි එක එක පුද්ගලය වශයෙන් හිතන්න. නමුත් බටහිරදී මේක සෝෂල් රෙස්පොන්සිබිලිටි එකක්. මේක කලෙක්ටිව් රෙස්පොන්සිබිලිටි එකක්. මම යමක් දන්නවා නම් මම ඉස්සරහට ඇවිල්ලා මම මේක අනිවාර්යෙන් ප්‍රකාශ කරන්න ඕනේ. මේ සමාජයේ ඊළඟ ස්ටෙප් එකේදී යන මම මේක ප්‍රකාශ කරන්න ඕනේ. මේ ලක්ෂණ මේ අපරදික සමාජයේ ලක්ෂණ මේ ඒ අන්නේ අපරදික සමාජයට ඒතර ඒකේ සෝෂල් රෙස්පොන්සිබිලිටි එක වැඩි ඒ කලෙක්ටිව් රෙස්පොන්සිබිලිටි එක වැඩි මේක හරිය ලස්සන තැනක් තියෙන එක තමයි මේ පැරණි සිංහලය ගැන මේ පොතේ එක්තරා තැනකදී මම මේ කියපු කාරණයට අදාළව පේන දෙයක් තියෙනවා මේ අර බුදල්මි කියලා තියෙන බුදල්මි සේවාමි සීගිරි බැලෙමි මේක තියෙනවා මේ ලියලා තමයි ඌ ලියුවේ නැහැ කියලා කියන්නේ කියලා ඌ එදා ඉඳන් දෙපිට කට්ටුවා කියලා ඒක හරියම ලස්සන ප්‍රකාශයක් ඒ ප්‍රකාශය ඇතුලේ මම හිතනවා අපි ලියන්නේ නැහැ අපි ඉස්සරහට ඇවිල්ලා කියන්නේ නැහැ අපි හිතන්නේ නැහැ අපි මේක කියුවේ නැත්නම් මේ සමාජයේ ඉස්සරහට යන්නේ නැතුව ඇති කියලා අපිට පුළුවන් අපි සමාජයෙන් අයිසොලේට් කරගන්න. ඔතන විශේෂයෙන් බෞද්ධ අපි පුරුදුලා තියෙනවා තේරවාද සම්ප්‍රදාය ඇතුළේ විශේෂයෙන් පුරුදු වෙනවා අපි අපිව අයිසොලේට් කරගෙන අපේ ගමනක් යන්න. ඒකට උනන්දු වෙනවා. යම් ප්‍රමාණයකට මේක මහායාන සම්ප්‍රදාය මහායාන සමාජයේ යම් ප්‍රමාණයකට කැඩෙනවා බටහිර සමාජයේ මේක සම්පූර්ණ ප්‍රවාහයක්. ඒකදී ඔබේ අනිවාර්යෙන් ඔබට කාර්යයක් තියෙනවා ඔබේක ප්‍රවාහක කොටසක් ඔබේ ප්‍රවාහයට නොවරදවම දායක විය යුතුයි. ඒක තමයි බටහිර සංගීතයේ අර තියෙන ඔකෙස්ට්‍රා එකේ හාමොනිය එකේ රහස. පෙරදිග සංගීතර මේක ගන්න බැ අපි මම තබ්ලා ගහනවා වෙන කෙනෙක් බටනලා ගහනවා කවදත් හාමොනයිස් වෙන්නේ නැහැ. ඉතින් මේ කාරණය මේ අපි සෝෂල් රෙස්පොන්සිබිලිටි එක අයින් වෙනවා. අපි අයින් වෙලා මං ගුහාවක අයිසොලේට් කරගන්නවා මාව. මේක අපි පෙරදිග ලක්ෂණයක්, අපි ප්‍රාචීන ලක්ෂණයක්. ඒක හරි වෙන්න පුළුවන්, වැරදි වෙන්න පුළුවන්. මේකේ ඇඩ්වාන්ටේජස් ඩිස්ඇඩ්වාන්ටේජස් දෙකම තියෙන්න පුළුවන්. හැබැයි මේ ලක්ෂණ ලස්සන දෙකන ලියලා තමයි මෝගි ඉන්නේ නැහැ කියලා කියන්නේ. ඔය එදා දන් දෙපිට කාට්ටුවා. මම හිතන්නේ අන්නේ එවැනි බෙහෙතේන ඉතාලම සියුම් මේක තියෙන ඉතාලම සියුම් ප්‍රකාශය ඇතුලේ මම හිතනවා මහා ගැඹුරු දර්ශනවාද ගොඩක් මහා ගැඹුරු දර්ශනයක් මේක ඇතුලේ මම දකිනවා. ඒ දර්ශනවාදයේ විශේෂයෙන් මම විශ්වාස කරන්නේ හරිම ලස්සන මොකද ඇය හරහා ගිය දෙයක්. එහෙම නැතු ඇය කොහේ හෝ තියෙන දෙයක් එකට ගලපනව නෙවෙයි මේක ඇය හරහා ගිය දෙයක්. අන්න එතන තමයි මම විශ්වාස කරන්නේ සංජීවනී රූපසිංහ අපේ ශාස්ත්‍රාලීය සම්ප්‍රදාය ඇතුලේ ශ්‍රී ලංකාවේ සිංහල ශාස්ත්‍රාලීය සම්ප්‍රදාය ඇතුලේ සංජීවනී රූපසිංහ ස්ථානගත කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරන්නේ. ඉතින් මම මෙතනින් මේක නවත්තනවා. ඉතින් මම සතුටුයි. මම ඇයට සුබපතනවා. තවත් ශාස්ත්‍රීය කෘතියක් මෙවැනිම තවත් රසවත් රීඩබල් ශාස්ත්‍රීය කෘතියකින් අප හමු වෙන්න කියලා ඇයට මම ආරාධනා කරනවා. සතුටුයි.